ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ යෝගට් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් සමග. ඔයාලා මගෙන් ගොඩක්ම ඉල්ලලා තිබුණු රෙසිපි එකක් මේ. යෝගට් මුදවන්න ඔයාලා මීකිරි යොදා ගන්නව නම් හොඳයි. එතකොට තරමක් ගන්නට හොඳට මිදෙනවා. මම අද ගත්තේ එළකිරි. ඒ නිසා මේ වගේ මිදිලා තියෙනවා. මීට කලින් මුදවපු කිරි වීඩියෝ එකකුත් මම ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. යෝගට් මුදවන්න අවශ්‍ය වෙනවා කිරි මිලිලීටර් 500යි. ඒ කියන්නේ කෝප්ප 2යි. ටින් කිරි මම ගත්තේ මිල්ක් මේඩ් රස අනුව ගන්න. මුහුන් සඳහා මුදවපු කිරි මේස හැඳි 1යි. ඊට අමතරව සීනි මේස හැඳකුත් ඕන වෙනවා. මුලින්ම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා කිරි එකතු කරන්න. දැන් මිල්ක් මේඩ් මේස හැඳි 3ක් විතර එකතු කරන්න. රස අනුව එකතු කරගන්න පුළුවන්. දැන් ලිප ඔන් කරලා හොඳින් කවලම් කරන්න. මම එක සීනි මේස හැන්දක් එකතු කරනවා. හොඳට සීනි දියවෙනතුරු කවලම් කරගන්න ඕන. දැන් මේ වගේ ඇඟිල්ල දැම්මම රස්නේ දැනෙන තරමට ආවම ඇති. නැත්නම් හොඳටම උණු කරලා ඇඟිල්ල දැම්මම රස්නේ දැනෙන තරමට නිවෙන්න දෙන්න. දැන් මුහුන් විදියට ගන්න මුදවපු කිරි ටිකට අපි හදාගත්ත කිරි මේස හැන්දක් එකතු කරලා හොඳට දිය කර ගන්න. දැන් කිරිවලට මුහුන් එකතු කරන්න. හොඳට කවලම් කර ගන්න. දැන් මේ වගේ පොඩි පොඩි භාජනවලට මිශ්‍රණය පුරවා ගන්න. පෙන තියෙනව නම් මේ වගේ ඉවත් කරගන්න පුළුවන්. දැන් මේ යෝගට් මේ විදියටම පැය 12ක් 15ක් විතර මිදෙන්න තියන්න. මිදුනට පස්සේ පැය 4ක් විතර ශීතකරණයේ දාන්න. ඊට පස්සේ රස විඳින්න පුළුවන්. රසම රස යෝගට් ගොඩාක්ම පිරිසිදුව ගෙදරදීම හදාගන්න දැන් ඔයාලටත් පුළුවන්. ඒ වගේම වෙනස්ම රස අත්දැකීමකුත් වේවි. ඔයාලත් මේ යෝගට් ගෙදරදීම හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.